රුසියානු ජනාධිපති ව්ලැඩ්මීර් පුටින් අතරංගුවට ගැනීමට ජාත්‍යන්තර අපරාධ අධිකරණයේ වරෙන්තුණිකුත් කර තිබෙනවා. රුසියානු ජනාධිපතිවරයා යුද අපරාධ සම්බන්ධයෙන් වගකිවිය යුතු බවට ජාත්‍යන්තර අපරාධ අධිකරණයේ චෝදනා කර ඇති අතර යුක්‍රේනයේ සිට රුසියාවට ළමුන් නීති විරෝධී ලෙස පිටුවහල් කිරීම සම්බන්ධයෙන් එම චෝදනා ගොනු කර ඇති බවයි විදෙස් වාර්තා සඳහන් කළේ. රුසියාව සිය පූර්ණ පරිමාණ ආක්‍රමණය දියත් කළ 2022 පෙබරවාරි මාස 24 වනදා සිට යුක්‍රේනයේ යුද අපරාධ සිදු කර ඇති බවට ජාත්‍යන්තර අපරාධ අධිකරණයේ විසින් අවධාරණය ඇති බව විදෙස් වාර්තාවල සඳහන්. කෙසේ වෙතත් රුසියාවේ මොස්කව් විසින් එම චෝදනා ප්‍රතික්ෂේප කර ඇති අතර එම වරෙන්තු පුදුම සහගත බවට හඳුන්වා දී තිබෙනවා. කෙසේ නමුත් රුසියානු ජනාධිපතිවරයා අත්අඩංගුවට ගැනීම සඳහා වූ මෙම පියවරෙන් බොහෝ දේ සිදුවුණු ඇතැයි සිතිය නොහැකි බව විදෙස් වාර්තා අවධාරණය කර ඇති අතර ජාත්‍යන්තර අපරාධ අධිකරණයේ හට සැකකරුවන් අත්අඩංගුවට ගැනීමට බලතල නොමැති බවත් එහි සමාජික රටවල් තුල පමණක් අධිකරණ බලය ක්‍රියාත්මක කළ හැකි බවත් විදෙස් වාර්තාවල සඳහන් වනවා. එමෙන්ම රුසියාව ජාත්‍යන්තර අපරාධ අධිකරණය සඳහා වූ සමාජික රටක් නොවන බවයි විදෙස් වාර්තා අවධාරණය කර ඇත්තේ. කෙසේ වෙතත් එය ජාත්‍යන්තරව සංචාරය කිරීමට තහංචි පැනවීම වැනි වෙනත් ආකාරවලින් රුසියානු ජනාධිපතිවරයාට බලපෑම් කළ හැකි බව ජාත්‍යන්තර මාධ්‍ය පෙන්වා දී තිබෙනවා. ඒ අනුව නිවේදනයක් නිකුත් කරමින් ජාත්‍යන්තර අපරාධ අධිකරණය සඳහන් කර ඇත්තේ රුසියානු ජනාධිපතිවරයා ඍජුවම යුද අපරාධ ක්‍රියාවන් සිදු කළ බවට විශ්වාස කිරීමට මෙන්ම අන් අය සමග කටයුතු කිරීම පිළිබඳව සාධාරණ හේතු ඇති බවයි. එමෙන්ම ළමයින් පිටුවහල් කිරීම නැවැත්වීම සඳහා ජනාධිපති බලතල භාවිතා කිරීමට ඔහු අපොහොසත් වූ බවටද එමගින් චෝදනා කර තිබෙනවා. මේ අතර ජාත්‍යන්තර අපරාධ අධිකරණයේ පියවර පිළිබඳව එක්සත් ජනපද ජනාධිපති ජෝ බයිඩන් විසින් එය යුක්ති සහගත බවට දැනුම් දී ඇති බව විදෙස් වාර්තාවල සඳහන්. එමෙන්ම යුක්‍රේන ජනාධිපති වෝල්දිමීර් සෙලෙන්ස්කි විසින් රුසියානු ජනාධිපති ව්ලැඩ්මීර් පුටින්ට එරෙහිව චෝදනා එල්ල කිරීමට ගත් තීරණය සම්බන්ධයෙන් ජාත්‍යන්තර අපරාධ අධිකරණයට කෘතඥ වන බවට දැනුම් දී ඇති බව විදෙස් වාර්තාවල වැඩිදුරටත් සඳහන් වනවා.